හැල බොයි සොලම දලා තින්නේ පොඩ්ඩ ගේම් YouTube චැනල් එකත් එක්ක හිටිය අද අපි ගෙන හල්ල තියෙනවා PUBG මොබයිල් ගේම් එක. ඉතින් පට්ටමාතල් ලැබ බලා ගන්න පුළුවන්. ඉතින් අවිත් එක්ක ඉන්න වෙන සෙට් එකක්. එහෙනම් අපි වීඩියෝ කරමු කියලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔය තින්ක බයි වලීකට බයි වුනේ පළවෙනි මැච් එකේ. නැන්න දුර දුර ගිහිල්ලා වැඩක් නැහැ නේ ඉක්මනට බහින්න එපා අනිත් ඒවට කලින් අනේ වන්දව උගල ඔකෝ බං චිකන් ඩිනර් ගහන්නද බා අපි යන්නේ කාලා මේ වෙන්නේ නේ ආයි තාල චිකන් ඩිනර් ගහන්න තමයි යන්නේ දන්නවනේ ඉතින් අපේ ප්‍රෝ ස්කිල් මගේ ප්‍රෝ ස්කිල් යන්නේ නැහැ උඹලගේ තිබුණාට හරි හරි තියෙන බං මොකද මොකද ස්කිල් එක කියන්නේ ස්කිල් එක තියන්නේ වාගේ තියෙන මොකද මේ ලැග් වෙන්නේ ඒක තමයි බා මාවත් අඩෝ මොනවත් නෑ බා ඕ මේ මොකම මේ මෙච්චර ලැග් ඔක්කොම උස්සලා මේ මොකුත් නෑ බා ඔය දි ලූට් නෑ මේ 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 මෙතන ඉන්න මං ඉන්න ඉස්සරහා ගෙදර ඉන්න මරු තැනට කවුද පොජින්ගි බහිම කිව්වේ අන්නුණු කට අල්ලගෙන ගහන්න ඕන මඩු වලින් තනන්න ඕන මරණකම් ගහන්න ඔලු කැලිය වලින් ගහන්න ඕන බං අල්ලන ගන්නම් තියනවා මේ මං ඉන්නේ මට ගන්න එකක් හලෝ මදර් ෆකර් අම්බුඩා බා හරි හරි මන් දාන්න මේ පොඩ්ඩයි මේ එකේ බැස්ස උකොඩ රින්ගු ඒක තමයි DPI එක අඩු කරගන්න කියන්නේ යස් අම්මෝ වෙන ගේම දිල වුණ උකර ගත්තා දෙන්නයි ඒ බුලට් නෑ බුලට් නෑ බුලට් නෑ බුලට් නෑ හෙල්ප් එකක් ඕන හෙල්ප් එකක් ඕන හෙල්ප් එකක් බුලත් නැත්ද මං එනවා මං එනවා මැරෙන්න එනවා ම දෙක නේද ඔවර ගම ඔවර ගම ඔව් ෆක් මම නයිස් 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 යා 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 මාරු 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 කාෂි ඔකද මාරු වෙන්නේ කාෂි ඔය ගහනවා බලාගෙන මේ පිටිපස්සේ බොටෙක් ගහනවා කොහෙද බා හරි හරි ඉස්සරහ ගෙවල් ටික ඉන්නේ මට තර්ඩ් පර්සන් හුරුත් නෑ ෆස්ට් පර්සන් ගහන්න බෑ මවුස් ස්පීඩ් එක වැඩි බා ඒක තමයි ඔගේ සෙටින්ග්ස් ටික හදන්න තු ගහන්න බෑ කියන මේ ෆස්ට් පර්සන් ගහන්න එපා තර්ඩ් පර්සන් ගහන්න කවුද බොටා නේ නේ බා බොටා උන් බඩේ නේ මත් අඩි මේ වේකින් අඩෝ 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 මෙහෙට ගියා මෙහෙට ගියා ඕ යන්න එපා යන්න එපා යන්න එපා කාලකවත් බුලට් නෑ ගහන්න ආවා නියම බුලට් ටියා හරි හරි මේ ඉස්සර ඉස්සර බිල්ඩින් එකේ ඉන්නේ ඕ අඩෝ අර බෝල් අඩෝ කොහෙද බා අර ප්ලේයර් ගහන තව එකේ ඉන්න උඩ උඩ ඉන්න එකේ මට බුලට් නෑ බා
කොහෙන්ද ගහන්නේ අම්මෝ ඒ අඩෝ අඩෝ උඩ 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 බං නයිස් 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 ඔන්න එනවා අයේ මී අම්මට උඩු ඒ මුට අරුටත් ගහලා හරි හරි ඒක හැක්ද කොහෙද බා මට ඕල් එකෙන් ගැව්වේ ආ හරි මේ සෙට් එකක් ඉන්නවෙ දැන් මොකද්ද කරන්නේ හරි බයි හැලෝ ලෝල් හොඳේ ජරාව ගෑමක් කෑවේ ඒ ඉන් ගේම් වලින් මවුස් ඉන් ගේම් වලින් අඩු කරද හැකි ගේම් වලින් මවුස් ඕල් කරගන්න බැරිද පුළුම් පුළු අඩු කරගත්තා හැකි පුළුවන්ද අඩු කරද හැකි කන්ට්‍රෝල්ස් වලින් සෙන්සිටිවිටි නේ ආ ආ සෙන්සිටිව් වලින් මොකද මොලි පා බා මල්ලගෙන මේ බිල්ලින් එක දෙන්නේ කින්න උඩ උඩ වෙන ටීම් එකක් ගහන උඩ වෙන ටීම් එකක් ගහන ඒ බිල්ලි මේ ඇතුලේ ඉන්නේ ඔක ඇතුලේ ඉන්නේ ෂොට් ගන් කරේ බලාගෙන යන්න දෙන්නේ කිඳියා එකේ පල්ලෙහා ඉන්නවා අම්මෝ අම්මට අයියෝ කැතගෑ ගෑ උන්ගේ ඒ උන්ගේ ඌ විතරයි ඉන්නේ අනිත් ඒවා ඔක්කොම ඩිස් කරේ ලෝ 2 hours later කට්ටිය අඩු තැනකට බයිම හරියන්නේ නැහැ මේ නෑ නේ නම්බු හොයනෝනේ වා අපි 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 ගන්න මැච් ගහුවේ නෑනේ අපි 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 කලින් මැච් ගහුවේ නෑ කොහෙද ගෑවේ අපි කලින් මැච් ගහුවේ නෑ ඒකනේ මේ දැන්නේ අපි ආවේ මැච් එකට ජොයින් වුනේ පැය ගණක් ඉඳන් එහෙම මේක පළවෙනි මැච් එකේ ඔව් එහෙමද ඔව් මේ වීඩියෝ එක බලන්න කලින් ඔයගලන්ට මේ අවවාදයක් තියෙනවා මේ වීඩියෝ එක පොඩි ළමයි සදා පමණයි ඔයගල චූටි චූටි ළමයි ගර්භණී වෙන්න පුළුවන් මේ වීඩියෝ එක බලලා ඒක ඉන්න කරුණාකර හෙඩ්සෙට් පාවිච්චි කරන්න 18 plus only මේ වීඩියෝ එක ඔයේ ඒ කියන්නේ කුරුහරුප කියන්න පුළුවන්ද ඔහ් ඒ මොන නෑ නෑ මේ කුණුහරුප කියන්නේ පාරිශ වචන කියන්නේ පාරිශ වචන තේරෙන පාරිශ වචන පාරිශ එනම් මෙහෙම කියමු අර අර අන්න අර 15 පක්කු හතර දෙනෙක් බහිනවා කිව්වොත් මොකද එහෙම තවුලනේ හතර දෙනෙක් 10 15 විතර බහිනවා අපිට දඩ වලිය තියෙන්නේ 20ක් 30ක් විතර බහිනවා ඕ හරි ලස්සනයි ලස්සනයි ලස්සනට ලෑන් කරා මම වහලා උඩ මම වහලා උඩ හරි වයි හිමීට බහලා එන්න thank you thank you කරන්න ඕනේ කෙනා නෙමෙයි දැන් පැන්නවා එයා අපිට කියන thank you කරන්න එහෙම මේ වාරත් අර ජරා ගන්න ගමු නිසි ආ මේ වාර ගැන පළවෙනි පාර ෂොට් ගන් එකක් තියන් හැංගිලා ඉන්නවා බං හරි නැහැ ඔය ඔය නෑ ඔය දූෂණය කරන්න උතන්දල අපි බලන් ඉන්න ඕකේ හලෝ මදර් බකර් ඔන්න ගහන කොහෙද ගහන්නේ අඩෝ මට අඩි සද්දයක් ඇහෙනවා බා ඒ මේ මගේ බිල්ඩින් ළඟ ඉන්නවා It was at this moment that he made the nickin. He fucked up. Amma tahului. Adu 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 adu. Adu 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 onne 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 onne. Gaapa gaapa gaapa. Onne na. Onne na. Ayyo. Ade gaua. Adu adu ke ke. Gaua. Ayyo. Gaua gaua. ඔක්කොම ගහන ෂොට් ගන් එකේ දෙන්නේ එක්කම කරන්න අපල ගන්න අයියෝ ඔක්කොම ගන් සීන් නේද අය අයියෝ අවුද මම නිත්‍ය කරන මොකද මස්වා ගෑව්වා ගෑව්වා නල්පුර මේක ඇතුලට එන්න මේක හරියන්නේ නැහැ බා මේක හරියන්නේ නැහැ ඊළඟ මැච් එකේ අපි පොඩ් කට්ටිය අඩු තැනකට බලන්න කරගෙන එමු බා ඔව් නේ වර්ධනය වෙන්න වෙලාව නැහැ බා ඔය දැන් අර ෂොට් ගන් කාර්යයම සංවර්ධනය වෙනවනේ හරි2000 years later Anjule Oh
දැන් අපි මේක කරන්න පටන් ගන්න විනාඩි 30ක් වෙනවා. තාම මොකුත් එහෙමද ගණන් ගන්න එපා. ප්‍රෝ ප්‍රේයර් ලා ගහද්දි එහෙමද? කවුද නම්බර් 2 මට කිට් එක? ඈ නම්බර් 2 මේ මේ පිටිපස්සේ අංජුල. ඕ හොබන් කොහෙද? නයිස්. ඊ අම්මු අඩ මූණ අනේ මූණ ගත්තනේ අරු. සී අන්න දැන් මූණ මෙතන මේ මූණ ගන්න. ඔයි මේ කිට් එක ගනි. ඔයි මේ කිට් එක ගනි. මේ කොහෙද මට මේ මෙතන ඩාරියා නැ ප්ලේන් එක යන්න හදන්නේ නැනපා නෑ අවුල නැ ප්ලේන් එකෙන් අපි ඊළඟ මැච් එකට එක්කන් යනවා. බය වෙන්න එපා. කොබලන් මොකද්ද ඩිස්කනෙක්ට් එක දෙන්නේ කියන්නේ? අර මට මොකද්ද පේනවා බබේ? ඒ නම්බර් 2 වෙනමද පයින්නේ? කෝබ මං අර අරුගේ කිට් එක හොයන්න මොකද්ද? ආ මගේ කිට් එක තමයි අරගෙන තියෙන්නේ. කොහොමද ගැම්මනේ? දැක්ක මං දැක්ක දෙන්නේ යන. එම් මට මොකද්ද පේනවද? ඇයි හරව? ඒ අනේ මම මේ කොයි ගන්නෙ? අඩෝ ෆක් බා. ඇයි හරව? අඩෝ. ඔව් ඔව්. අඩෝ මං පහලින් වැටුණා මං බලපා. හරි ඔයා එන්න මෙහෙ ඔයා එන්න. මම වෙන කොහෙද වැටුනේ බා? මෙහෙ එන්න අපේ පිටිපස්සේ ගෙන ඔය ගහන්න එපා. කොහෙද යන්නේ? මෙහෙ වරේ මෙහෙ. ගෙයක් තියෙනවා බං. ගෙයක් තියෙනවා. හා ලූට් කරගෙන එන්න. ඒ මං ඒකෙන් ලූට් කරලෙන්න. හා හා. කමන්නේ ඔය බොටෙකුත් ගහන ඔන්නේ. කාටද ඒ ගහන්නේ? අනේ මං. එන්න කල් අඩෝ එකෙක් වෙඩි තියනවා බං. අනේ ලැප්ටොප් බොටේ කටින් ගහනවා බොටේ. වර්ද? ආව. ඔයේ ඉතින් බොයිස් ඔයගොල්ලෝ අපේ කාශ්මික මල්ලිගේ channel එකට ගිහලා subscribe කරත් දෙන්න යාට පොඩි support එකක් දෙන්න පත්තම ආතල් video තියෙනවා. ඒ මරු බොට් ආව. නෑ බොටෙක් ඉන්නේ ගහවා. මේ මගේ game play වලටත් වඩා සුපිරි ආතල් තියෙන ඔගේ game play වල. ඉතින් ඔයගොල්ලෝ ගිහලා බලන්න යාට පොඩි support එකක් දෙන්න. කවුද බාර සින්දු ඒ මේ යාට මේ මොකද මට කියන්නද ඔබ මතක් වුණේ. ඒ මං එන කයින් දහම් මාව දාලා යන්න එපා. නැගින්. ඔයියේ යා. නැග්ග. යා. මට පේන යනවා මේ අවස්ථාවේ 80ට යනවා. 80ට 80ට ඕ ගහ. ඒ ඔය සෙට් එක බැස්සා උනේ. සෙට් එක බැස්සා අපිට මුකුත් යන්නේ නෑ. ජංගියකුයි ගහගෙන ඉන්නේ බම් මම මේ ඉන්නේ. එහෙම එකක් හරි තියෙනවනේ අපිට. දැර පල්ලෙහා සෙට් එක අපි එනකල් ලස්සනට කට අරගෙන බලන් ඇති. අපිට ඉන්නේ ඒගොල්ලන්ට අපි මේ ලූට් කරගත්ත චූට ඒගොල්ලන්ට බුදලා එන්න. අම්මේ මේ තියෙන්නේ ගන්න. යා. වලියර. බල මාව දාලා ගියානේ. එන්නේ. බල මාව දාලා ගියානේ. මෙහි වරෙන් යකෝ. වොච් අවුට්. හරි. වොච් අවුට් ගන්නවා. කොහෙද බා? මේ මන්නේ. ටැප් වෙන්න. කොහෙද? පල්ලේ. ඒ ඇතුලේ. ඒ. අර මංගා බෝම්බ තියනවා දාන්නද? කොහෙද අරුට ගැහුවේ කොහෙද? එකේ ඩවුන්. අය කොහෙද බෝම්බ දැන්? තව එකේ නා. ඒ අනිත් එක ඩවුන්. අඩෝ අන්න බෝම්බ මගේ කිල් එක ඉස්සුවා බා. යාන නපුර මැරිලාද? ආ. අනික ඩවුන්. ආනික ගැන උනම් බුටේ. තව එකෙක් ඉන්නවා. තව එකෙක් ඉන්නවනේ. වාද දෙඋනේ. කොහොම අරු ගහ බුටා. මේ ඒ කවුද ස්මෝක් දැම්මේ?
ඔතන ඔතන එකෙක් ඉන්න ඔතන එකෙක් ඉන්න හරි ඉන්නවයි කියන්නේ ඒ ඌ ගහනවා ඇතින් ගහනවා ගේ ඇතුලේනේ ගේ ඇතුලේනේ ගේ ඇතුලේ බා ඒ මෙතන ඉන්න පවදිය ඒ උලියට බැස උලියට බැස වැඩ මේ කයිනේ තාපයයිනේ මට තිබ්බා බා තාපයයිනේ තාපයයිනේ අනේ මට තිබ්බා උඩ උඩ තව නයිස් නයිස් මරුවද ඔක් ඔක්කොම ඩෙඩ් ඔක්කොම ඩෙඩ් නෑ බුලට් උත් නෑ කොහෙදින් කොහෙදින් ඌ කොහෙදින් යටම තමයි හරි හරි ඌ නම් බොටේ බොටේම් බා මොටේ නම්බල ගිහින් මරහා මං ඉන්නවා තව එන්න ඕනේ නේ මාව ඕන ප්‍රෝ ප්‍රෝ ප්ලේයර්ස් ලා බරන්න විතරයි බා අනිවාර්යයි ඒක කියව නැතුව මෙහෙම කරලා වැඩක් නැහැ නේ අනිවාර්යයි ක්‍රෝ බාර් එක අනිවාර්යයි ඔයි බල්ලෝ ගන්න එකත් ගන් ගත්තේ නැහැ මට 5 පොයින්ට් පොඩ්ඩක් තියනද දෙන්න මට දැන් එක්ස්ටෙන්ඩඩ් මැගියක් වගත්තා නම් මට ඔක්කොම වගේ හරි ඒ කොහෙද යන්නේ කොහෙද යන්නේ අතෝ අපිට දාන්න බැලියා මොකද ට්‍රෝෆි වෙලා ගියයි කියලා වා ලස්සන්ට ගහ දිහා බලාගෙන වෙන කොහෙද ගියා ජීවක තේරුම් නැහැ හිතා මට ලංකාවේ දුපැනි මොටරේ ඉන්ටර්නෙට් නිසා තමයි මොකද නෑ උන්ට තියෙන ෆයිබර් කනෙක්ෂන් නැහැ කොක හරියට ගියේ නැද්ද වැඩකුත් නැහැ අම්මට තේරෙන්නේ අපි ඌ ඒ කారణ අපිට කියන්නේ අඩෝ අඩෝ මට මොකක් හරි මේ උදාහරණ මොකද්ද ඒ ෆ්ලෑග් එක ඒ ෆ්ලෑග් එක අර ෆ්ලෑග් ඒ පැත්තට යනවායිද ඒ පැත්තට ගිහලා වඩ ගහන්න ස්කෝප් තියෙනවා අපි යන් ගහන්න. ඒ ඒ අඩෝ මගේ ඔළුව මේ වුණා මං කොහේ ගත්තේ? ජී ජී. ජී ජා ජී ආදී. ඒ මේ ඇයි බං අර අච්චර ලෙවල් 2 හෙල්මට් තිබිලා ඔබ ගත්තේ නැත්තේ හෙල්මට් එක? මමද? ආව්. මං දැක්කේ නැහැ බං. ආ වතුර වතුර වතුර. අම්මෝ. කොහෙද බය ලවන්නේ? අම්මෝ. ක්‍රියක් කළුවා කාශ්මික තියනවද මේ එකක් ස්කෝප් කැලක් තියන මොන ස්කෝප් කැලක ඕන මේ මෙයා ළඟ තියෙන පෝ එක මොනවද බං මුකුත් නැහැ පෝ කඩන්නේ ඔන් මයි වේ කඩන්නේ අතම වෙන මොකද්ද බං අඩෝ බා බාගයක් තියනවා අම්මෝ A few moments later. මට 6 එකක් දෙන්නකෝ තියෙනවා. මට වැඩක් නැහැ ට්‍රේඩ් උඩ. මොකද ඩික් එක? 6 එකක් අරගෙන. මරාගෙන කාවියවා. ලොල්. ඔන්න ඔන්න ඉස්සර වාහනේ කන ඉස්සර වාහනේ කන. ඒ ඒ ඒ කා වාහනේ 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 වාහනේ. ඇයි අපි බස්සෙන් යමු එන අපේ බස්සේ ඒක වෙන ගෝයින් හරි ගහනවා යයි ඔය ඔය එලවන්න ඔය එලවන්න ඔනේ නයිස් ඩයිව් නේ අයියෝ වෙන්න ගන්නෝ එක්කන්න අයියෝ එක්කන්න ඌ ගාන්ට ගිහලා ගහේ හැපුව ලස්සන අඩ උඹ මේ කොහෙද බයි යන්නේ අඩ සෝන් එක සෝන් එක අවල මේ සෝන් එක අවල මේ ඉන්න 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 උඩ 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 මවුස් එක දෙන්නේ මවුස් එක දෙන්නේ මවුස් එක දෙන්නේ උඩ උඩ
උඩ එකෙඩ එකෙඩ මේ නොක් එක නොක් නයිස් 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 වා පිට එක ගහන්න ඉන්න බෑන් බ්‍රෝ දන්නවනේ යේ මට සික්ෂයක් හම්බුණා මට සික්ෂයක් හම්බුණා මරන්න තිබ්බනේ නෑ මට මරන්න ඕනේ නෑ බම්බල මරලා ඉවරයි නෑ මම අර ඇතන මේ කෙරෝල ඉඳපු ගන්න මං ගැහුව මම මම එක එකක් වෙන්න ඔව් මේ මේ මේක ළඟ ඉන්න එක වෙන්නදී මං හිතන් මෙන්න මුට මෙන්න මුට ඒ මොකද්ද යකෝ මේ අඩෝ මේ මොකද්ද බා මිනි ගන්න එකක්ද මේ කො ඒ මට හම් වෙච්ච ගන්න එක බලපංකො කො පෙන්නන්න බෑ කොහොම බලා කෝ කෝ මේ නා ඩීපීඑම් බන්දි ඊ අඩෝ අඩෝ මට එක්ස්ටෙන්ඩඩ් මැග් එකක් ඕනේ මට පිස්සෙක් වගේ තියාගෙන 2000 years later එයි යමන් සෝන් එක නා සෝන් එක යා යා සෝන් එක නවත් ඉන්න ඉතින් අයියෝ අනේ වන්ද අයියෝ මේක තුනක් අහරිද ස්කින් එක ඕවි ඔයා සෝන් එකට බයයි ඔව් බා මම බය අන්ජුල මේ ස්කින් එක වඩන් බෑ කෝ මේ යුඑසී අම්මේ අරුන් ආපේ ඒ උනර උම් මහන උබ්ල වගේ කෑවා ඒක නේ ඊ මේ මට මේ ගන්න මේ මට ගන්නක දෙන්නේ නැහැ මේ බැස්සකම මට බං මට ඩ්‍රයිවිං දෙන්නේ මට ඩ්‍රයිවිං එපා ගෙටින් නං ගන්නක දෙන්නේ නැහැ උන්ට බං බැස්ස බැස්සකම මේ මවුස් එක හරවන්න දෙන්නේ නැහැ මට ස්කිල්ස් නැහැ බා උන්ට ස්කිල්ස් තිබ්බට ස්කිල්ස් නැහැ බා ඒකයි අන්න අන්න ඒකයි වෙලා තියෙන්නේ ඔව් අන්න ඒකයි අන්න ඒකයි දැන් ඔව් මම උදාහරණයකට ගනි ඔව් ස්කින් නැහැ කොච්චර ස්කිල් එක තියෙනවද කිල්ස් කීයද දැන් ඔයාගේ කිල්ස් කියලා කිය 79 කිල්ස් 200යි බා 20 21 හරි මං 211යි ඕ ලස්සන හයිද බයි ළඟ ඒකේ දුව අල්ලන හරි බලමු ඔයි තව හතරයි ඊ තව හතරයි මේක ගාමු ඈ මේක ගැහුවේ නැද්ද වැඩන්නේ ඔව් ගහපු පළවෙනි මැච් එකේම චිකන් ඩිනර් එකක් එහෙනම් ආයෙත් ඔව් ඊට කලින් මැච් එකේ වුණේ ආරෙපගා ඔව් කොචින් ගියරා යන්න බා ඔව් කවුද මැච් ගැහුවේ අපි නම් ගැහුවේ නෑ මම නෑ අපි ඒක තමයි මාත් ගැහුවේ නෑ මේක ගල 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 කැපුවා අම්මු බෑහපු ගමන් කන්ට්‍රෝල් එක දාලා තියාගන්න කන්ට්‍රෝල් එක අපු අන්න ඩ්‍රොප් එක කන්න බෑ කන්න බෑ කන්න බෑ ඕන්නේ ඕන්නේ ඩ්‍රොප් එක ඕන්නේ මොකද්ද බා කන්න බෑ ඩොප් වගෙන ගිහිල්ලා ඒ තුන්දෙනාම වෙන ටීම් මේ මෙතනත් අනේ ඇයි මට මේ කන්ට්‍රෝල් එක ඔබල අයියෝ මේ මොකද්ද මේ මට බං අර මේ බූස්ට් කරන මේ ඉන්ජෙක්ෂන් තියෙන්නේ හතක් තියෙනවා බං ආ වැඩි නැද්ද මට එකක් දෙන්න මොනවද බා ඉන්ජෙක්ෂන් ඉඩත් නැහැ ඒක ගන්න ඉන්ජෙක්ෂන් මේ මගේ බුලට් එක ගන්න එපා. බෝස් ගා. ගන්න බුලට් එක ඇදවල. ඒ බුලට් එක පන්නලා යකෝ ඒ ටිකේ. බෝස් ගන්න ඉන්නේ. 7 පොයින්ට් එක. මන්නන්න නෙමෙයි. මන්න නෙමෙයි. අවුලක් නැහැ. මන්න නෙමෙයි. අවුලක් නැති 30ක් තියෙනවා. 30ක් තියෙනවා අවුලක් නැහැ. මට 10යි යෝනි අවුලක් නැහැ. අඩෝ මං ගා 7 පොයින්ට් 200ක් තියෙනවා බා මෙන්න ගනි. එපායි බා මට. හරි. හරි 10 ඇති මට. A few inches later. මොකද්ද මේ නදීර මැක්ස්ද? ඔව් නදීර මැක්ස් උයි කවුද අනිත් එක්කෙනා? මම කිව්වා වගේ නෙමෙයි හොඳේ මේ YouTube channel එකට report ගහලා පොලිසියෙන් අල්ලන් ඉන්නේ. අම්මෝ මයේ වේ. You go I hit මම හිටින් එක හිටිනවා හරිද? I hit you go නදීර මැක්ස් ඔයා පරිස්සමෙන් ඉන්න. අම්මෝ අයි බං මේ බෑන්ඩේජ් ගන්න මට බෑන්ඩේජ් එපා. අර යනකොට දුර වෙනවා. මම යනවා බං
යන සෝන් එකට මැරෙන්න උඹලා දෙන තනියෙන් ගා අපි සෝන් එක පැත්තට අල්ලමුද මේ මං ඉතින් නයි හතර දෙනෙක් ඉන්නේ නයි දනගාගෙන බඩගාගෙන දනගාගෙන නයි ඉන්න බඩගාගෙන නයි දන අද මේ එහුවේ නයි බඩ දන ගන්නවා කිය. ආ මේ අපේ මැච් නයි දන ගන්නවා. මෙතනින්. ඈ මෙතනින්. පොහෙද පොහෙද. ඔය ගෙදර මේ වාහනේ තියෙන උන්ගේ වාහනේ ඩැමේජ් වුණාද? අපි යමුද? ඔතන තමයි සෙට් එක ඇත්තේ අනිවාර්යෙන්. මං ගා ක්‍රෝම මේ මේ චුවර් නෑ පොඩ බලන්න. ඕගවන් මේ අර උල අතර තියෙන වාඩියන් උගුටි. අපි ෂෝර්න් එකට යංග ෂෝර්න් එකට යංග කන්ද උඩි යයා ෂෝර්න් එකට යා ෂෝර්න් එකේ ගයක් තියෙන ඒකේ හැංගිලා ඉමු බං උන් එයිනේ මේ ඔහේ යන්න එපා ඔහේ යන්න එපා ඔහේ යන්න එපා මෙහෙ ඉන්න දහම් බල් ආ ඉන්නව ඉන්නව මේ ගේ ඇතුළේ ගේ ඇතුළේ ගේ අඩෝ අර අතන කීයක් ඉන්න ඒක දැන්ද මන් දැක්කේ එකයි දැක්කේ තුනයි තුනයි බං ඉන්නේ ඒ උඩින් ගහන උඩින් ගහන උඩින් ගහන කන්ද උඩ කන්ද උඩ කන්ද උඩ කන්ද උඩ ෂි සිරාවට අවෝ අනාර පප කන්ද පහලින් ගහන ඔබයි බාර කන්ද උඩ AWM කාර් එකක් ඉන්න කන්ද උඩින් උත් ගහන කන්ද පහලින් AWM මට ගැව්වා කොහෙද ඉන්නේ හිල්ල හිල්ල AWM කාර් එක අඩෝ අඩෝ මට යන්න වෙන ඔබ මගේ හෙල්ත් එක නෑ පප්පන් ගහක්වත් නෑ අහලා බලන්න ස්මෝක් නෑ දිස්මෝක් ගේ ඇතුළ එකයි තියන්නේ අපරාධ අපි අරහෙන් අර ගස්සට යම්බා උන් දෙන්න උන් ටිකට ගහගන්නේ කියලා කන්ද උඩ ඉන්නේ එක එක ෆක් කරා උඹට පීක් කර අඩෝ අරුන් ටික මෙන්න මෙහෙන් ගහන්නේ ආ උන්ට වදිනවා ගේ ඇතුළේ උන්ට වදිනවා උඩ කොහෙන්දවත් ටීම් දෙකක් දෙතුරේ ඉන්නේ අරුන්ගෙන්ද ටීම් අප් කොහෙන්ද තිබ්බේ අදුවා මන් තියන් මන් තියන් ඒ කන්ද උඩ ඉන්න කන්ද උඩ ඉන්න දෙන්නෙක් ඉන්න චාර්ජ් කරපු කන්දට ඒ උන් දෙන්න එන උන් දෙන්න රෂ් කරන අඩෝ අන්න මන් තිබ්බා බා අම්මට ඒ ඒ ඒ ස්මෝක් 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 මං තිබ්බට මැරුන්නේ වර ගලයට හැංගුණා බම් මං හිතන්නේ ස්මෝක් දාන්නේ මේ අපි සෝන්නේ අපි සෝන්නේ අපි සෝන්නේ අපි සෝන්නේ අපි සෝන්නේ ඕ දරුණු අවස්ථාවක් ඉන්නේ මේක චිකන් ගහ ගන්න ඕනේ කොහොම හරි ඒ මේ කවුද මේ ඒ මොකද්ද හිටගෙන කරන්නේ ඇතුලේ එක ගියා මොකද්ද හිටගෙන මොකද්ද කරන්නේ කඳ උඩින් උත් ගහනවා මමද ඔව් කඳ උඩින් ගහන උඹට වදි හරි හරි පල්ලෙ පල්ලෙ තට්ටුයින් ඩැමේජ් ඩැමේජ් අන්න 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 කොහෙන්ද කොහෙන්ද ගේව කොහෙන්ද මම මැරුවා බා මම නොක් කරා අර පැත්තේ විස්ස ඕ කන්දෙන් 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 අර ඉන්නේ කොහෙද මාකේද මට බලන්න එනමීස් මේක දාන්න බා F2 F2 බලන්න ගියා අනේ ලබ් අම්මෝ අම්මෝ ඔය මෙහෙට කර මෙහෙට කර මෙහෙට කර මෙහෙට කර පිටිපස්සට පිටිපස්සට අයියෝ මම ඔබ දැකලා චි අඩෝ සිරාවටම අයියෝ මං your teammate is still alive ඒ අරුල්ලගේ M24 එකකුත් තියෙන්නේ M24 එකේ ලාස්ට් ස්ටොප් එක. ඌ සෝන් එකට අහුවිලා මැරෙයි වගේ. නෑ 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 නෑ. ඔය ඔය යන්න සෝන්ෙන් සෝන්ෙන්. උඩේ ඉන්නේ. වම් පැත්තේ ඉන්න M24 නයි ඉන්නේ ඒකයි මේ M24 වාරේ. ඔන ඔන ගහන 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 ගහන. ඒ ලංකා අම්මු. ආ අඩෝ සි. තරාවේ. කමන්නේ බන් දෙකට ආවනේ දෙකට ආවා අයියෝ හරි වේදනයි මම නුව දැක්ක පස්සේ මං අපරාය දැන් මොනවා කරන්න හරි වේදනයි කමන්නේ බන් එන බොයිස් අපි ගිහින් එන්න see you